ඔයගොල්ලෝ හැම කෙනෙක්ටම ආයුෂ බොහෝ වේවා කියලා අදත් ඔන්න පිළිගන්නවා අපේ ලන්කන් ප්‍රොපර්ටි YouTube channel එකට. අදත් වටිනා ඉඩමක් අරගෙන තමයි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේ ඉඩම පිහිටලා තියෙන්නේ ගම්පහ දිස්ත්‍රික්කයේ යක්කල කලගෙඩිහේන. මෙතන හරියටම පර්චස් 10ක ඉඩ ප්‍රමාණයක් තියෙනවා. සින්නක්කර ඔප්පු ජල විදුලි පහසුකම් ඇතුළත්ව. ඉඩමට එන්න අඩි 15ක මාර්ගයක් තියෙනවා. මේ මාර්ගයට මූණ දාලා තමයි මේ ඉඩම පිහිටලා තියෙන්නේ. ඉතින් කොළඹ නුවර පාරට මේ ඉඩම ඉඳන් මීටර් 800ක දුරක් තියෙනවා. ඒ වගේම යක්කල නගරයට කිලෝමීටර් 2ක දුර ප්‍රමාණයක්, ගම්පහ නගරයට මිනිත්තු 15ක වගේ දුර ප්‍රමාණයක් තමයි මේ ඉඩම ඉඳන් තියෙන්නේ. ඉතින් මේ ඉඩමත් තැනිතලා හරි හතරැස් ඉඩමක්. සාමාන්‍යයෙන් මේ ප්‍රදේශයේ මිල ලක්ෂ 4ක් වගේ වෙනවා පර්චස් එකක මිල. ඉතින් මේ ඉඩම මුදල් හදිස්සියක් මත විකුණනවා කියලා තමයි අපට දැනගන්නට ලැබුණේ. ඉතින් මේ ඉඩම තියෙන ප්‍රදේශයේ ස්වභාවික විපත්, ජල ගැලීම් වගේ දේවල් වාර්තා වෙන්නේ නැහැ. අනිත් දේ තමයි ඉඩම අසලටම විදුලි කණුවත් ජල පහසුකමුත් තියෙනවා. එතකොට ඔයාට අමතරව ලොකු වියදමක් දරන්න අවශ්‍ය වෙන්නේ නැහැ මේ ජල විදුලි පහසුකම් වෙනුවෙන්. ඉතින් මෙතන පර්චස් එකක මිල සඳහන් කරන්නේ 3,50,000ක්. ඒ කියන්නේ මුළු ඉඩමම ඔයාට ලක්ෂ 35ක වගේ මුදලකට මිලදී ගන්නත් හැකියාව තියෙනවා. ඉතින් ඔයාට පුළුවන් ඉඩම ගැන වැඩිදුර විස්තර දැනගන්න අපි පහළින් දාලා තියෙන නම්බර් එක කන්ටැක්ට් කරන්න, වැඩිදුර විස්තර සාකච්ඡා කරගන්න. ඒ වගේම ඉඩම බලලා ඔයාගේ මිල ගණන ඔවුන් සමග සාකච්ඡා කරගන්නත් ඔයාට හැකියාවක් තියෙනවා. හැමදාමත් කියනවා වගේ ඔයා අපේ channel එකට අලුත් කෙනෙක් නම් අමතක නොකර subscribe කරලා එකතු වෙන්න කියලත් බොහොම ආදරෙන් මතක් කරනවා. අදට සමුගෙන යන්න තමයි මේ සූදානම් වෙන්නේ. ඉක්මනින් හමු වෙමු මේ වගේ වටිනා වීඩියෝ එකකින්. ගිහින් එන්නම් මේ ලන්කන් ප්‍රොපර්ටි.